හම්බ කරනවා වගේ නැතිබරි මිනිස්සුන්ට උදව් කරන්න. නැත්තම් අපි හැමදාම කරන්නේ හම්බ කරලා බැංකු ගිණුම එකතු කරනවා. කවදාක මම නම් කියන්නේ ඒ ලෙවල් ඉවර වුණාන් පස්සේ ජොබ් එකක් කරන්න යන්න. ඒක තමයි ප්‍රොෆෙෂනලි හැදෙන්නේ. නැත්තම් නිකන් ආතප්පාතක් නැති මිනිස්සු විදිහට වඩපත් වෙලා අනිත් කටට කරදරයක් වෙනවා. පොලේ සමහර අය high values වලින් overvalued shares buy කරලා තියෙනවා. ඊට අමතරව හිර වෙලා තියෙන ඔක්කොම කොටස් වලින්ද පොලේ සල්ලි දාලා හිර වෙච්ච කට්ටියක් තියෙනවා. ඒගොල්ලෝ හැම කොටස් වලින් පොලේ යන්නේ කවද්ද කියලා. ඒකට මම ඒකට පිළිතුරක් දෙන්න කැමතියි. එතකොට දැන් මේ පොලි අනුපාතය නැවත 30 ඉඳන් හෙමින් 14 12 8 6 වගේ ලෙවල් එකට වගේ ආවම කොටස් වලද පොල් හොඳටම කරන්න පුළුවන් අවස්ථාවක් උදා වෙනවා. එතකන් මේ පෝර්ට්ෆෝලියෝ එක සමහර අය හිර වෙලා ඉන්නවා නම් පොඩි ගමනක් යනවා මේ ෆිල්ටරින් මැස්සා පොඩි දානයක් දෙන්න බලමු ගත කරන්න බන්දන් යන ගම කට්ටියට පොඩි කැම එකක් arrange කරන් තමයි යන්නේ තනියෙන් යන එක තමයි හොඳ. ඉතින් මේ ඩ්‍රයිවර්ටත් මම නිවාඩුවක් දීලා මම යනවා ඊටික දවසක් පොඩි ගමනක් යමු බලන්න මොකද්ද මම කරන්න කියලා. Rice chicken. Oh, ini nih. Isi kamu tinggal? Right. Kamu dah mungkin. Ada second tinggal. Dan baru kena terkelar yang mungkin sedang ini bel මේ ආච්චි කෙනෙක් හමුුණා පාරේ අපි යමු මේ යාට කැම වේලක් දෙන්න. ගියන් යාට කැම වේලක් දෙන්න. ආ කොහෙද? ada mambe ya nagawan කියන්න දෙයක් තියෙනවා. ඒක තමයි අපි හම්බ කරනවා වගේ නැතිබරි මිනිස්සුන්ට උදව් කරන්න. නැත්තම් අපි හැමදාම කරන්නේ හම්බ කරලා බැංකු ගිණුම එකතු කරනවා. කවදා අපි මැරලා යනකොට සල්ලි තියෙයි බැංකු ගිණුමේ ඒත් අපි හොඳ වැඩ කරලා නැහැ මිනිස්සුන්ට. මොකද අපි පල්ලෙහෙන් ආපු මිනිස්සු රයිට් පල්ලෙහෙන් ආපු මිනිස්සු කවදාවත් අමතක කරන්න හොඳ නැහැ. තමන් කොහෙන්ද පටන් ගත්තේ කවුද උදව් කරේ අනේ දේවල්. ඒ වගේ මිනිස්සුන්ට අපි උදව් කරලා මේ අපි දැන් කතා කරනෝනේ සල්ලි හම්බ කරන ක්‍රම. ඒ සමහර අය කියනවා ඒ ලෙවල් ඉවරලා ජොබ් කරන්න යන්න එපා බිස්නස් එකක් පටන් ගන්න. මම නම් කියන්නේ ඒ ලෙවල් ඉවර වුණාන් පස්සේ ජොබ් එකක් කරන්න යන්න. ඒක තමයි ප්‍රොෆෙෂනලි හැදෙන්නේ. නැත්තම්
නිකන් ආතප්පාතක් නැති මිනිස්සු විදිහට වඩ පත් වෙලා අනිත් කටට කරදරයක් වෙනවා. මං කියන්නේ අවුරුදු 18 20 21 ජීවත් වෙලා ඉන්නවනම් ඔයගොල්ලෝ දැන් බිස්නස් කර ඉන්නවනම් බිස්නස් එක සාර්ථක නැත්තම් මම නම් කියන්නේ කෝපරේට් වර්ල්ඩ් එකේ හොඳ රස්සාවක් හොයාගෙන අඩු පඩියකට කමක් නැහැ. ගිය දේවල් ඉගෙන ගන්න. තමන්ගේ බොස්ගෙන් තමන්ගේ මැනේජර්ස්ලාගෙන් ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. ඒක එකතු කරලා ඊට පස්සේ තමන්ගේ ව්‍යාපාරයක් කරගෙන යන්න. ඒක තමයි අපිට අදට සල්ලි හම්බෙන්නේ. right සල්ලි හම්බෙනකොට මතක ඇතුව හැම වෙලාවෙම මම මාසෙට එකපාරක් වගේ පුළුවන් අවස්ථාවක මේ වගේ දේවල් කරනවා. ඔයගොල්ලන්ට මම ආරාධනා කරනවා මේ වගේ දේවල් කරන්න කියලා. මොකද ඒක තමයි ඔයගොල්ලන්ගේ එනර්ජි එක තව වැඩි වෙන්නේ. මොකද ඔයගොල්ලෝ මේ බදාගෙන ඉන්න එපා දේවල්. බදාගත්තම ගොඩක් දේවල් අපි ලංකාවට සහ ලෝකෙට අලුත් දේවල් වැඩි දේවල් එකතු වෙනවා. right ඉතින් බඩගින්න කියන දේ හැමෝටම තියෙනවා. මට තියෙනවා, ඔබට තියෙනවා, හැමෝටම තියෙනවා. right සමහර අයට මේ ඉහළ උද්දමනකාරී අවස්ථාවල ඒගොල්ලන්ට හරි අමාරුයි තියෙනවා, රස්සාවල් නැති වෙලා තියෙනවා. සමහර දෙමාපියන් ඉන්නවා දූ දරුවෝ බලාගන්නේ. right ඒගොල්ලන්ගේ දේපොළ ගියාට පස්සේ පාට වෙලා තියෙනවා. මට ගොඩක් කට්ටිය එහෙම හම්බෙලා තියෙනවා. right ඒ නිසා කල්පනාකාරීව වැඩි කරන්න. තව ප්‍රශ්නයක් අහලා තිබ්බ එක්කෙනෙක් කොටස් වල පොළ ආයෝජන කරාට කමක් නැද්ද කියලා සම්පූර්ණ මුදල එක තමයි වැරද්ද කරන්නේ. ඒ කියන්නේ සම්පූර්ණ මුදල කවදාවත් අපි කොටස් වල පොළ ආයෝජන කරන්නේ නැහැ. 100 අඩු කිරීම තමන්ගේ වයස ප්‍රතිශතයක් විදිහට තමයි කොටස් වල පොළ ආයෝජන කරන්නේ. දැන් කොටස් වල පොළ සල්ලි ආයෝජන කරන සල්ලි නැත්තම් ඔයාලා අලුත් ක්‍රමවේදයක් හොයා ගන්න ඕනේ සල්ලි හම්බෙන්න විදිහ. right online හොයන්න පුළුවන්, job එකක් කරලා හොයන්න පුළුවන්. ඒ හොඳ savings habits හදා ගන්න ඕනේ. bad habits නැති කරලා good habits ඇති කර ගන්න ඕනේ. ඒක මතක තියාගන්න. කොටස් වලද පොලේ ඔක්කොම සල්ලි දාලා යන්න එපා. ප්‍රමාණයක් තමයි දාන්න ඕනේ. ඊටු ටික diversify කරලා දාන්න ඕනේ. different instruments වල ඔයගොල්ලෝ තව අපේ wealth management course වලට සම්බන්ධ වුණා නම් තව විස්තර ලබා ගන්න පුළුවන්. ඒ ආච් කෑම වගේ තියෙනවද නේද? එන්න තව කට්ටිය. එහෙනම් දෙකක් තියන්න මම තව දෙන්න. අද පන්සලේ මොනවද තියෙන්නේ? දාන අද අපෝත්වෙන් ආන්දරපත් එකක් දාන්නේ. දැන් දවල් දාන්න. හොඳයි. අපි රාබාගේ විලා. හොඳයි. බලන්න මිටිගේ මාව වන්නේ එන්න. හොඳයි. මම මේ අරගම ආවේ මේ පැත්තේ මේ උද දුවගෙන යන්න. එදේ සමහරවිට හම්බුනේ. කපායි අපත් නකල් ගෝලි ඉන්නවා. හරි එන්න පුතාගෙන. හරි. මේ ගමනේ යන ගමන් තව පොඩි දෙයක් කියන්න මොන කමක් තිබ්බ මේ ගොඩක් කරනවා මේ කොටස් වල පොලේ සමහර අය high values වලින් overvalued shares buy කරලා තියෙනවා. ඊට අමතරව හිර වෙලා තියෙන ඔක්කොම කොටස් වල පොලේ සල්ලි දාලා හිර වෙච්ච කට්ටියක් තියෙනවා. ඒගොල්ලෝ හැම කොටස් වල පොලේ යන්නේ කවද්ද කියලා මම ඒකට පිළිතුරක් දෙන්න කැමතියි. දැන් බලන්න දැන් interest rate එක තියෙන්නේ පොලේ අනුපාතය FD interest එක යන්නේ 128 30 සමහර බැංකු 130කුත් දෙනවා. ඒක 30 වගේ interest එකක් තියෙද්දී සමහර companies වලට borrow කරලා ආයෝජන කරන්න අමාරුයි. එතකොට ලොකු borrowings දෙන companies වලට ටිකක් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ටික කාලෙක ඉඳලා මේ ප්‍රශ්න ටික ගොඩක් කාලයක් තියෙන්නේ නැහැ. අවුරුද්දක් දෙකක් වගේ. එක මාස 6කින් ආයෙ recover. එතකොට දැන් මේ පොලි අනුපාතය නැවත 130 ඉඳන් හෙමින් 114 12 8 6 වගේ level එකට වගේ ආවම කොටස් වලද හොඳටම කරන්න පුළුවන් අවස්ථාවක් උදා වෙනවා. එතකම් මේ පෝර්ට්ෆෝලියෝ එක සමහර අය හිර වෙලා ඉන්නවා නම් පොඩ්ඩක් පැත්තට කරලා ඇවරේජ් කරගෙන හෙමින් පැත්තකට කරලා වැලියු තියෙන ස්ටොක්ස් ටික එකතු කරගෙන ඉතින් කලබල වෙලා මේ කොටස් වලද බල හෙට අනිද ඩොග් ගාලා උඩට යන්නේ නැහැ කියලා තමයි මගේ මතය. ඊට අමතරව IMF එක ෆන්ඩ්ස් එන්න ඕනේ. ඒක ලෝකල් ඩෙට් රීස්ට්‍රක්චරින් එක සිද්ධ වෙන්න ඕනේ. ලෝකල් ඩෙට් රීස්ට්‍රක්චරින් ඒ ටික සිද්ධ වුණාන් පස්සේ ඔයගොල්ලන් දකි කොටස් වලද බල ආයි එතකොට අපි ඒ වෙලාවේ ගිහිල්ලා උඩින් ගිහිල්ලා ගහලා අමාට්ටු වෙන්න යන්න එපා ආයි. රයිට් ඔයගොල්ලෝ වරද්දක් කරලා තියෙනවා නම් මේ දේවල් ආයි කරන්න යන්න එපා. මොකද මම අවුරුදු 19ක් ඉන්ඩස්ට්‍රි එකේ දැන් අවුරුදු 19ක් ස්ටොක් මාකට් එකේ ඉන්ඩස්ට්‍රි එකේ මනි හැන්ඩ්ලින්, ෆයිනෑන්ස් මැනේජ්මන්ට්, පෝර්ට්ෆෝලියෝ මැනේජ්මන්ට් කරන පුද්ගලෙක්. නිසා මට තේරෙනවා සමහරෙක් රෑ වැටෙන වලේ දවල් වැටෙන්න යනවා. ඒ නිසා කවදාවත් ඒක කරන්න නෙවෙයි. මමත් වැරදි කළා තියෙනවා. ඒ වැරදි මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. ඒ වැරදි හදාගෙන
අපි ඉස්සරහට යන්න ඕනේ. ඒ නිසා මම මේ අත්දැකීම් ඔයගොල්ලන්ට බෙදා ගන්නවා. මම වැඩි කරලා තියෙන තැනොත් මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒකට තරුණයන් ඉන්නවා නම් ඒ වැඩි නොකර ගේම් එක ප්ලේ කරලා ඉක්මනින් සාර්ථක වෙන්න. අවුරුදු 25න් 30න් සාර්ථක වෙන්න පුළුවන්. රයිට්. කෝටිපතියෙක් වෙලා අපිත් එක්ක වගේ කතාව කියන්න. රයිට්. ඉතින් ඉන්ට්‍රස්ට් රේට් එක පොඩ්ඩක් රිකා වෙනකන් IMF ෆන්ඩ්ස් ටික ඇවිල්ලා කන්ට්‍රි එක ස්ටේබල් වෙනකන් කොටස් වලින් පොඩි පසුබෑමක් තියෙයි ඉවසගෙන සිටින්න. Right? More you are patient and you are controlled, you will be able to make more money. Baba ඉක්කනේ ඉඳ දෙන්නයි. කන්නකෝ. හොඳට කන්න එහෙනම්. හරි අපි කිය ඔන්න ඔහොම තමයි මේ විදාගෙන යන්නේ. තව තියෙනවා දෙන්න මිනිස්සු ගොඩක් ඉන්නවා. අවශ්‍ය ඒ වුණොත් අපි ආයෙ තව දවසක එහෙම බෙදන්න. එන ඔබ සියලු දෙනාටම මේ ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මේ වැඩ කරන්න. හැබැයි ඔයගොල්ලන් සම්බ කරන්න ඕනේ. සල්ලි හම්බ කරන්න ඕනේ. සල්ලි හම්බ කරන්නේ නැතුව නිකන් ගෙදරටලා ඉන්න එපා. රයිට්. අපි සල්ලි හම්බ කළා. අපි MasterMind කණ්ඩායමත් එක්ක එකතු වෙලා ගොඩක් දේවල් හොඳ දේවල් කරමු රටට. රයිට්. මුසික දනාටම සුබ පතිමින් අද දිනට මම සමුගන්න මම රොෂාන් ප්‍රනාන්දු MasterMind YouTube channel එකේ